iBond Jayanth Ukwaththa බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 අගෝස්තු 28 වෙනිදා දවස. අදත් සුපුරුදු විදියට ක්‍රිප්ටෝ ස්පේස් එකේ තොරතුරු ගණනාවක් තියෙනවා ෂෙයා කරන්න. ගොඩක් වෙලාවට වීඩියෝස් දෙකක් ඔයාලට ලැබෙවි. වීඩියෝස් බලන්න, වීඩියෝස් ලයික් කරන්න, කමෙන්ට්ස් දාන්න. මේ මොහොතේ මේ පැය 24 ගෙවෙන පැය 24 ක්‍රිප්ටෝ ස්පේස් එකේ තත්ත්වය මේකයි. හැබැයි මේ දැන් බිට්කොයින් chart එකට අපි ගියොත් බිට්කොයින් prices පොඩි 15 මිනිත් වගේ chart එකකට ගියොත් price recovery එකක් 25800 ගානට වගේ අපි මේ volume ටික අයින් කරොත් පේනවා මේ bottom එක 25850 region එකට price එක වැටුණා. ඊට පස්සේ දැන් මේ sudden recovery එකක් ගත්තා මේ මොහොත වෙනකොට. බලමු මේ price එක අද සඳ දවසේ කොහොම hold කරාවිද කියලා. මේ bitcoin chart එකට ආපු නිසා මම පෙන්නන්නම්. ඊයේ හන්දෑවේ වැන්කෝ ටයිම් එකෙන් අපි පොඩි bitcoin short එකකට ගියා. මේ mark කරලා තියෙන red box එක සහ green box එක ඒක short entry එක තමයි මෙන්න මේ region එකෙන් අපි enter උනේ. ඒ පැය ගාන අපි බලනකොට උදේ මෙන්න මේ level එක reach කරලා තිනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් risk කරන්නේ එක unit එකයි නම් almost 1 to 5 gain එකක් bitcoin වලින් මේ short එකෙන් ඇවිත් තියෙනවා. ඊට පස්සේ තමයි price එක නැවත පම්පුනේ. ඉතින් මේක Patreon එකේ share කරපු trade එකක්. මේ තියෙන trade entry එක ඊයේ හන්දෑවේ මම share කරපු enter වෙන price එක, stop එකේ price එක සහ minimum take profit එක සියල්ල මේ විදිහට share වෙනවා Patreon එකේ. මේක day trade එකක් විදිහට ගියේ. ඉතින් ඔය day trading interested නම් membership වල first මේක යටම එකට සම්බන්ධ වෙන්න පුළුවන්. day trading, swing trading දෙකටම interested නම් second tier එක හෝ ඊට උඩේ වට සම්බන්ධ විය හැකි බව මතක තියාගන්න. link එක තියෙනවා YouTube video description box එකේ. ඒ හරහා එන්න පුළුවන්. US futures market එක මේ වෙනකොට බැලුවොත් CNBC කියන stock futures rise to kick off the final trading week of a rocky අගෝස්තු මාසය. කලබලකාරී කලබල සහිත මාසයක් වුණා. ඉතින් මේ අපි ඉන්නේ අගෝස්තු මාසයේ අවසානය. මේ අවසානය ඉතාම හොඳට හවර කරගන්න ෆියුචර්ස් මාකට් එක US ස්ටොක් මාකට් එක උත්සාහයක් දෙන බව පේන තියෙනවා. සඳ උදේ තවම ස්ටොක් මාකට් පටන් ගත්තේ නැහැ. තව පැය විනාඩි 11ක කාලයක් තියෙනවා මාකට් එක ස්ටාර්ට් වෙන්න. නමුත් මේ වෙනකොට පොසිටිව් බව යට පේනවා. Dow futures, S&P සහ Nasdaq futures. හැබැයි ඒ පොසිටිවිටි එක ක්‍රිප්ටෝ වලට ඇවිත් නැති බව පේන තියෙනවා. මේ coin market cap එකේ බැලුවොත් market එක sideways යන්නේ. මේක refresh කරලා බලමු ආයෙමත්. bitcoin මෙවැනි price pump එකකට ගියත් coin market cap එකේ තවම change එකක් නැහැ. sideways යන්නේ 0.07 down බව පේනවා. overall market cap එකත් 1.05 trillion. volume එකත් තාම සඳ උදේ බිලියන 20යි තාම තියෙන්නේ. ඉතින් මේ මොහොත වෙනකොට මේ පැයේ දැනට ලොකු change එකක් නැති බව පේනවා. මේ පැය 24 බැලුවොත් bitcoin no change, ethereum no change, ඊට පස්සේ BNB no change, Ripple 1.6 down, it was Cardano close to 1% down, Dogecoin close to 1% down, Solana no change, Tron no change, Polkadot no change, Polygon up 2.4% කාලයකට පස්සේ Toncoin no change, Litecoin no change, Shiba Inu close to 1% down, Bitcoin Cash no change, Avalanche no change. ඉතින් Avalanche 19 වෙනි ස්ථානයේ ඉන්නවා. මේක තමයි දැනට තත්ත්වය. අද top gainers ලා විදිහට බැලුවොත් market එක ගැන idea එකක් ගන්න curve close to 6% up, Fracture 3.5%, Conflux 3.3%, PSV 3.2, Filecoin කාලයකට පස්සේ 3% up power පේන්න තියෙනවා. ඊට පස්සේ downers ලා බැලුවොත් එම losers ලා Bond down 7%, Sui down 6%, Hedera 3%. මේකේ Filecoin අද දවසේ 3% up බව පේනවා. අපි file chart එකට පොඩ්ඩක් යමු. මේ තියෙන Filecoin daily chart එක මෙවර bear market එකේ lowest level එක $2.730 වැටුනේ දෙසැම්බර් 16. ඊට පස්සේ මේ temporary මේ relief rally එකෙන් පස්සේ ආයමත් වටනවා 2.50 hold number එක hold කරන බව පේන තියෙනවා. මේවර දැන් මේ සති දෙකකට කලින් drop වුණා අගෝස්තු 17. ඒ වර low එක 2.96 අර 2.50ට ආවේ නැහැ. previous මේ 2.20ට ආවෙත් නැහැ. අපිට පේනවා price එක slowly higher
high lows හදන බව. ඉතින් මේක අවසානයේ නොවෙන්න පුළුවන්. නමුත් පොඩි ඉඟියක් පෙන්නනවා price එක 2.50 area එකේ hold වෙන බව. ඒ වගේම මෙවර අවසානයේ 2.50ට එන්න අවකාශයක් තිබෙත් නැහැ. මේ buyers ලා මේ 250 සහ 290 region එකේ buyers ලා ඉන්න බව පේන තියෙනවා. ඉතින් මේවා පොඩි ඉඟි මේ හරිය institutions buy කරනවා වෙන්න පුළුවන්. මේක storage service එකක් ඔයා දාන්න Filecoin. ඉතින් මේවා දැන් වැටිලා තියෙන්නේ top එකෙන් සෑහෙන percentage එකක්. ඉතින් Filecoin වගේ ඒවා ගැන අවධානය යොමු කරන එක වටිනවා. මේ bear market එකේ altcoins වලට buy button ඔබන්න අපිට හිතෙන්නේ නැහැ මම දන්නවා. නමුත් at least මේවා watch එකේ ඉඳ මේවා ඉදිරියේදී pump වෙන්න අවකාශ තියෙන පුළුවනි. ඉතින් මේ මතක තියාගන්න මේ channel එක කතා කරන සියලු දේවල් financial advice නෙවෙයි. මේ ඔක්කොම education contents පමණයි. සල්ලි දානවා නම් ඔයා අනිවාර්යයෙන්ම තව research කරන්න, තව දන්න කියන අයගෙන් අහලා බලන්න තොරතුරු සල්ලි risk කරන්න කලින්. මේ තියෙන තව පොඩ්ඩක් zoom in කරපුවම Filecoin chart එක 4 hour chart එක මේ තියෙන 4 hour chart එකේ අපිට පේන මේ 3.28 region එක වම් පැත්තට තව support උත් තියෙනවා. මේ 3.28 region එකට price එක අවස්ථා කීපයක ඇවිත් තියෙන බව support වගේම resistance අවස්ථා කීපයක් එතන retest කළා. මේ අවසාන වශයෙන් මේ yellow trend line එකෙන් crash වෙන්න කලින් එතන fake out එක ඇවිල්ලා land කරේත් හරියටම ඒ 3.27 උඩ දැන් breakout එකක් යන බව පේන තියෙනවා. මේ දෙවෙනි අවස්ථාව break වෙන්නත් ගොඩක් දුරට ඉඳ තියෙනවා. මේ වෙනකොට bitcoin වල දෙවන්ත ආශිර්වාදයක් තියෙනවා. bitcoin suddenly price එක pump වෙන්න ගත්තා. ඒ නිසා Filecoin මෙතනින් pump වුණත් පුදුම වෙන්න එපා, bounce වුණත් පුදුම වෙන්න එපා. මෙන්න මේ තොරතුරු බලමු. මේ ඇවිල්ලා bitcoin අපි දන්නවා පළවෙනි holder නැත්නම් ලොකුම single wallet එක own කරන්නේ Binance වගේම දෙවෙනියට ඉන්නවා Bitfinex. මේ දෙන්න අරනම දැන් තුන්වෙනි එක හඳුනාගෙන තියෙනවා. Arkham Intelligence ආයතනය සඳහන් කරන විදිහට individual wallet එකක hold කරන් ඉන්න වැඩිම bitcoin ප්‍රමාණය තුන්වෙනියට hold කරන් ඉන්නේ Robinhood exchange එක බව සඳහන් වෙනවා. බිලියන 3ක් වටිනා bitcoin මේ exchange එකේ තියෙන බව වාර්තා වෙනවා. According to Arkham Intelligence investment and trading platform Robinhood holds over 3 billion bitcoin in a single wallet බව සඳහන් වෙනවා. ඉතින් අපිට පේනවා මේ exchanges massive amounts වලින් bitcoin hold කරන් ඉන්න බව. වගේම Robinhood කියන්නේ crypto විතරක් platform එකක් නෙවෙයි. Robinhood stocks exchange එකක් විදිහට ඉස්සෙල්ලාම ආවේ. පස්සේ තමයි crypto allow කරේ. මේගොල්ලොත් bitcoin 3 billion hold කරන් ඉන්න බව හෙළි වෙලා තියෙනවා. මේ only fans කියන්නේ බ්‍රිතාන්‍යයේ adult content provide services provide කරන platform එකක්. මේගොල්ලෝ සම්බන්ධ වාර්තාවක් වෙනවා තමයි මේගොල්ලොන්ගේ assets වල holdings අතර මිලියන 20ක් වටිනා Ethereum. දැන් අපි දන්නවා Tesla එක hold කරන් හිටියා bitcoin මේ මෑතකදී ටික විකුණලා දැම්මත් SpaceX එවැනි company සීම සහිත ප්‍රමාණය තිබේ bitcoin hold කරන් ඉන්න. මේක තමයි first time ආරංචි වුණේ මේ වගේ large institution එකක්. ඒගොල්ලන්ගේ filings වල වාර්තා වෙනවා මේක financially ගොඩක් stable company එකක්. 20 million Ethereum hold කරන් ඉන්න බව. නමුත් loss එකක් මේ quarter එකේ record කරලා තිබ්බත් ඒ crypto market එකේ down trend එක නිසා loss එකක් වුණත් දැන් institutions store එකක් of value එකක් විදිහට Ethereum සම්බන්ධයෙන් උතු විශ්වාසයක් තියන්න පටන් ගන්න තියෙන බව තමයි මේ තොරතුරින් වාර්තා වෙන්නේ. මෙන්න මේ තොරතුරු බලමු. මේක ඉන්නේ මේ Oman වලින් එන news එකක්. Oman invest millions in crypto amid questions of whether it's Sharia compliant. ඒගොල්ලෝගේ ආගමික නීතිය අනුව තවමත් මේ cryptocurrency ඒ ආගමික නීති වලට එකඟද නැද්ද කියන එක සම්බන්ධයෙන් තවත් debate එකක් තාමත් විවාදාපන්නයි. ඒ ආගමික නායකයෝ මේ සම්බන්ධයෙන් තවමත් සාකච්ඡා කරන බව සඳහන් වෙනවා. ඒකේ වෙතත් ඔමානය මේ debate එක ongoing debate එකක් තියෙන අතරෙත් මේ අය crypto සම්බන්ධයෙන් විශේෂ කැමැත්තක් දක්වන බව සඳහන් වෙනවා. The debate is ongoing among Islamic scholars at a time when the Muslim world is forging ahead in crypto adoption. ඉතින් මේකේ පේනවා අරාබි දේශයේ දවන්ත මුදල් ප්‍රමාණයක් ඉදිරියේදී ක්‍රිප්ටෝ පැත්තට හැකි බව යම් හේකින් ඒගොල්ලන්ගේ ආගමික නායකයන්ගෙන් අවසරය ලැබුණොත්
billions trillions වලින් සල්ලි ක්‍රිප්ටෝ පැත්තට ආ හැකි බව තමයි සඳහන් වෙන්නේ. මේ වෙනකොටත් පැහැදිලිවම වෙනවා ඒ සම්බන්ධයෙන් විශාල ඉන්ට්‍රස්ට් එකක් පෙන්වනවා බබ. අනිත් එක්සැම්පල් එක මේ ඔමාන් එක්සැම්පල් එක අපි ගත්තොත් ඩුබායි එක්සැම්පල් එක. ඩුබායි ඇවිල්ලා ලෝකේ සිංගප්පූරුව හොංකොං එක්ක කම්පීට් කරන ග්ලෝබල් ක්‍රිප්ටෝ අතන්ට මොකක්ද කියන්නේ අපි හබ් එකක්. මේ කම්පිටිෂන් එකේ ඉන්නවා. මේ වෙනකොට ඩුබායි සම්බන්ධයෙන් විශාල වැඩ කොටසක් කරගෙන යනවා. ඉතින් දැන් ඔමානුත් ඒකම ඉදිරියට ඇවිත් තියෙන බව පේන තියෙනවා. මේ පැහැදිලිවම ක්‍රිප්ටෝ ඇඩොප්ෂන් එක සම්බන්ධ කාරණා මේ වගේ සල්ලි වැඩි ප්‍රමාණයක් බිට්කොයින් වලට ආ හැකි, තව ප්‍රමාණයක් ඉතරියම් වලට ආ හැකි. ඉතිරිය ඊටම ආකර්ශනීය ඇල්ට් කොයින්ස් පැත්තට ආ හැකි බවත් මතක තියාගන්න. ඊළඟ වීඩියෝ එකට එන්න කලින් මේ බලාගෙන යමු මේ Solana සම්බන්ධයෙන්. Solana price එකේ analysis imminent $16 correction on the horizon. මේක $16ට වැටේවිද කියන එක සම්බන්ධයෙන් දැන් කතා බහ වෙනවා. price එක තාමත් declining. මේකේ අනිත් තර්කය තමයි නෑ මේක falling wedge pattern formation එකක් මේ තියෙන්නේ. එතකොට මේ falling මේ short term නැත්නම් medium term down trend එකක හිටියත් overall trend එක දිහාවට මේක wedge breakout එක සිදු විය හැකි බවට ගණන් බලනවා මේ තියෙන chart එක. එතකොට chart එකේ මේ bottom එක වර මතක නම් $8න් bounce වුණා. ඊට පස්සේ sideways ගියා. ඊට පස්සේ $32 දක්වා ගිහිල්ලා මේ වෙනකොට trending downwards. එතකොට මේ $16 කියන්නේ මේ පහළ පේන line එක, මේ line එක දක්වා price එක ඒ විදිහ නැත්තම් දැන් තියෙන 20න් 20 whole number එකක් මේ 20න් price එක hold කරා with $20 අපි line එකක් දැම්මොත් හරියටම මෙන්න මේක තමයි 20. මේ වෙනකොට 20 hold කරන බව පේන්න තියෙනවා. දැන් අවස්ථා තුනක් 20 retest කරලා තාමත් 20න් වට්ටන්න sellers ලට හැකියාවක් ලැබුණේ නැහැ. මේ 20න් buyers line බව පේන්න තියෙනවා. ඉතින් 20 ගැන idea එකක් 20 ගැන අවධානය යොමු කරන්න. යම් මේකින් 20න් වැටුනොත් ඊට පස්සේ 16 ලොකු support එකක් බවත් මතක තියාගන්න Solana වලට. මෙතන ඊයේ දවසේ මම share කරපු swing trade එකක්. මේක හැබැයි intraday trade එකක් විදිහට අවසන් වුණා. swing එකක් කියන්නේ අපි දවස් දෙකක් ඊට වැඩිය දින ගණනක් යයි කියලා expect කරන trade සමහරලාට මේවා පැය ගාණකින් ඉවරනවා. එතකොට දිනය ඇතුළත buy කරලා දිනය ඇතුළත sell වෙන trades වලට intraday යනුවෙන් හඳුන්වනවා. ඉතින් කැමති අය මේක swing කරන්න පුළුවන්. නැත්නම් තව දින කිහිපයක් යවන්න පුළුවන්. ඒකසේ වෙතත් ඊයේ දවසේ මේක profit target එක reach කරා Patreon එකේ. ඉතින් swing trade කරන්න interested නම් membership වල second tier එක හෝ ඊට ඉහළ tiers වලට සම්බන්ධ වෙන්න. එතකොට swing trades කරන්න පුළුවන් අපිත් එක්ක. එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.